හොඳයි සුබ දවසක් සියලු දෙනාට අද මම කතා කරන්න යන්නේ කොහොමද Tally ERP9 සිස්ටම් එකට ස්ටොක් අයිටම් ලිස්ට් එක ඉම්පෝර්ට් කරගන්නේ කොහොමද කියලා. මම මුලින්ම මෙතන පෙන්නන්නම් මම ස්ටොක් අයිටම් ලිස්ට් එකක් හදලා තියෙනවා. මේ තමයි අයිටම් නේම් එක. මේක තමයි අයිටම් එක අදාළ වෙන ගෲප් එක. මේ ලැප්ටොප් මොඩල් තියෙනවා. ලැප්ටොප් මොඩල් එකේ ගෲප් එක ලැප්ටොප්. මේ ඩෙස්ක්ටොප් කොම්පෝනන්ට් තියෙනවා. ඒකයි අදාළ අයිටම් එක තමයි මේ තියෙන්නේ. මේක මෙෂර් කරන විදිය තමයි මේ පීසස් කියලා තියෙන්නේ. දැන් මට ඕනේ මේ ලිස්ට් එක Tally ERP9 සිස්ටම් එකට ඉම්පෝර්ට් කරගන්න. මේකට මම පොඩි ෆයිල් එකක් දාලා තියෙනවා Excel to Tally කියලා ෆයිල් එකක්. ඒකෙන් through තමයි අපි මේක ඉම්පෝර්ට් කරගන්නේ. ඒ ෆයිල් එක අවශ්‍ය නම් අපිට මේ දෙන්න පුළුවන් කිසිම ගාස්තුවක් නොමැතිව. ඔය විදිහට දාපුවන් පස්සේ මෙතන පෙන්නනවා ඔයාට import stock item කියලා මේ මෙනු එකක්. මේකට ගියන් පස්සේ මෙතනදී අපිට දෙන්න ඕනේ අපි මේ හදලා තියෙන Excel ෆයිල් එකේ ෆයිල් එක තියෙන තැන sheet name එක මේ ෆයිල් එක්ස්ටෙන්ෂන් නේම් එක. ඉතින් දැන් මම පෙන්නන්න යනවා මගේ මේ ෆයිල් එක මම දාලා තියෙන්නේ D වල tally import කියලා ෆෝල්ඩර් එකක් ඇතුලේ. එතකොට මම ගිහලා බලපුවාන් පස්සේ මගේ ෆෝල්ඩර් එකේ මේ විදියට ගියන් පස්සේ මෙතන තියෙනවා tally item import කියලා ෆෝල්ඩර් එකක්. ඒක ඇතුලේ තමයි මම මේ දාලා තියෙන item import ෆෝල්ඩර් එක. එතකොට මෙතනදී මුලින්ම දෙන්න ඕනේ අපි දාන්න යන්නේ Excel වලින්. එතකොට ෆයිල් ලොකේෂන් එක මේ මගේ ෆයිල් එක තියෙන තැන. D වල tally import කියන මේ ෆෝල්ඩර් එක තියෙන තැන, ෆයිල් එක තියෙන තැන. ඒක දුන්නා. ඊට පස්සේ enter ගහලා මෙතන ආයන් පස්සේ ෆයිල් name එක මොකක්ද කියලා අහනවා. ෆයිල් name එක ඇවිල්ලා මගේ මේ ෆයිල් name එක. මේක මෙතන F2 ගහලා මෙන්න මේ කොටස විතරක් copy කරගන්න. item import කියන කොටස. ඊට පස්සේ ඒක මෙතන දෙනවා. item import කියලා. ඊට පස්සේ file extension එක දෙන්න ඕනේ. .xlsx. එතකොට මේකේ බලන්න පුළුවන් ඔයාලට මේ ෆයිල් එක ඕපන් කරපුවමත් උඩ මෙතන තියෙනවා xlsx කියලා. සහ මෙතන ෆෝල්ඩර් එකට ගියන් පස්සේ ඔයාලට පෙන්නනවා මේ ෆයිල් එක්ස්ටෙන්ෂන් එක. ඒක ඒ විදිහටම අපි දෙන්න ඕනේ ඩොට් එකක් කියලා මේ Excel name එක. ඊට පස්සේ මෙතනදී යට දෙන්න ඕනේ sheet name එක. Excel එකේ sheet name එක. ඒ කියන්නේ මෙතන මේ තියෙන stock items කියන මේ නම දෙන්න ඕනේ. මේ නම. මෙතන මේක copy කරලා අපිට අරගෙන මෙතන paste කරන්න තියෙන්නේ. මේ විදිහට දුන්නාන් පස්සේ මෙතනදී අහනවා header info. මෙතන header info එක අපි මේ තියෙන header info එක මොකක්ද කියලා අඳුන ගන්න. ඒක yes කරගන්නවා. ඊට පස්සේ මේ stock item name එක දීලා තියෙනවා column A කියන එකට. column A එකේ තියෙන stock item name. column B එකේ item group එක, column C එකේ unit of measure එක. ඒ ටික තමයි මෙතන දීලා තියෙන්නේ. ඊට පස්සේ error file එකක් ආවොත් ඒක open වෙනවා. error sheet error මොන හරි ආවොත් යට display panel එකේ පෙන්නනවා. දැන් මට තියෙන්නේ මේ item ටික මම import කරගන්න යන්නේ. එතකොට මෙතනදී අපි මුලින්ම මෙන්න මේ inventory info ගිහිල්ලා stock group එකේ අපි මෙන්න මේ group දෙක හදා ගන්න ඕනේ. මම මේ group දෙක මුලින්ම හදලා තියෙන්නේ desktop component laptop component කියන මේ group දෙක අපි හදා ගන්න ඕනේ. item තමයි import කරන්න යන්නේ. ඒ වගේම unit of measure එකත් අපි group එකක් හදාගන්නේ group කියන එකට ගිහිල්ලා create කියන එකට ගිහිල්ලා මෙතන අර නම paste කරන්න තියෙන්නේ. මේ කියන්නේ නම කියන්නේ මෙන්න මේ desktop component කියන නම paste කරා enter enter ගහලා okay කරා. ඒ වගේම laptop කියන එකක් දැම්මා enter enter ගහලා okay කරා. ඊට පස්සේ මෙතන unit of measure එක create කරන්න ඕනේ. මේ හදලා තියෙන එක පෙන්නන්න මේ විදිහට pieces කියලා දෙන්න ඕනේ. මොකද මේකේ pieces කියලානේ දීලා තියෙන්නේ. මේ විදිහට pieces කියලා මෙතන දීලා okay කරනවා. ඊට පස්සේ මේ මෙතන අපි යන්නේ දැන් මේ item ටික හදන්න. දැන් මෙතන item මොනවාක්වත් මම import කරලා නැහැ. ගියන් පස්සේ මේ create කියන එක විතරයි එන්නේ display කරන්න මුකුත් පෙන්වන්නේ නැහැ. alter කරන්න item නැති නිසා. දැන් මම කරන්න යන්නේ මේ item ටික import කරන්න. මෙතන import කියන button එක press කරලා මෙතන අර file name එක folder file එක තියෙන තැන extension එක
sheet name එක මේ විදිහට දීලා මම මේක enter ගහනවා. ඊට පස්සේ බලන්න මෙතන sheet එකක් එයි මේක successfully imported වුණා කියලා. item 10,000 ගාණක් වුණත් එකපාර අපට import කරන්න පුළුවන්. බලන්න මේ item ටික ඔක්කොම successful import වුණා කියලා ඔයාලට message එක එනවා. මේක escape කරලා අපි ගිහිල්ලා බැලුවොත් මෙතන මේ file එකත් open වෙනවා. ඔයාගේ data ටික හරියට import වුණා කියලා. ඒ විදිහට මේක close කරලා දාලා අපි stock inventory info ගිහිල්ලා stock item එකේ ගිහිල්ලා අපි order කියන එකෙන් ගිහිල්ලා බැලුවොත් අපේ මේ item ටික හරියටම import වෙලා තියෙනවා. අපිට මේක ඕල්ටර් කරලා අවශ්‍ය නම් opening balance quantity දාන්න පුළුවන්. මේ අපිට import කරද්දී මේ සියලු විස්තරات එක්ක import කරන්නත් පුළුවන්. ledger වලටත් මේ විදිහටම import කරන්න පුළුවන්. stock items වලටත් import කරන්න පුළුවන්. tally එකට මේ විදිහට excel to tally. ඉතින් ওই විදිහට තමයි අපි excel එකක් through stock items ඒ විදිහට ledger සුත් import කරන්න පුළුවන් හැම ledger එකක්ම opening balance සුත් එක්කම පුළුවන් ඒ විදිහටම මොනවද ledger සුත් ඒ විදිහටම import කරන්න පුළුවන් opening balance සුත් එක්ක customers ලා vendors ලා suppliers ලා expense ledgers මේ හැම දෙයක්ම අපිට මේ excel එක through මේ විදිහට මේ පොඩි file එක upload කරලා අපිට මේ විදිහට import කරන්න පුළුවන්. ඉතින් නිවැරදි දැනුම නිවැරදි ආකාරයෙන් ලබා දෙන පාස් ඉන්ස්ටිටියුට් ආයතනයටත් සම්බන්ධ වෙන්න කියන ගමන් අපගේ මේ self learning module එකක් තියෙනවා. මේකෙදී අපි සියලුම මේ import කරන tools, softwares, තාක්ෂණික සහාය, transaction සහාය, සමාගම් අවසාන ගිණුමක් වෙනකම් පිළියෙල කරගන්න ආකාරය පිළිබඳ දැනුම අපි මේ module එක through ලබා දෙනවා. ඉතින් සියලු දෙනාටම ජය වේවා.